හලෝ යාළුවනේ කොහොමද? SL Photoshop වලින් ගේන අලුත් වීඩියෝ එකකට මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු මොකද්ද කරන්න තියෙන්නේ කියලා. අද මම ඔයාලට කියලා දෙන්නේ ඇහැක පාට වෙනස් කරන විදිහ. ඇහි ලෙන්ස් එකේ තියෙන පාට වෙනස් කරන විදිහ තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ගොඩක් ලොකු කේස් එකක් නෙමෙයි මේක. චූටි කේස් එකක්. බලමු කොහොමද වෙන්නේ කියලා. මුලින්ම මම වෙනදා කියන විදිහටම මැෂින් එක පොඩ්ඩක් රිෆ්‍රෙෂ් කරමු. රිෆ්‍රෙෂ් කරලා Photoshop ඕපන් කරමු. Photoshop ඕපන් කරාට පස්සේ ඔයාලට මේකට ඕනම જાතියක හැක් ගන්න පුළුවන්. ඔයාලා ගහලා තියෙන ෆොටෝ එකක් වෙන්න පුළුවන්. නැත්නම් ඉන්ටර්නෙට් එකෙන් බයි කර නිකන් ගත්ත හැක් වෙන්න පුළුවන්. මම මේ වගේ ගත්ත හැක් මේ විදිහට ඇදලා දාගන්නවා. ඒකට අපි මෙන්න මෙතනින් curves layer එකක් ගන්නවා. ඒකේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් ලයිට් එක වැඩි කරගන්නවා. ලයිට් එක වැඩි කරලා curves layer එකේ mask එක select කරලා control I press කරලා mask එක නැති කරගන්නවා. ඊට පස්සේ brush tool එකට ගිහින් brush tool එක reset ද කියලා බලනවා. අපි අනිවාර්යෙන් brush tool එක select කරලා brush tool එක reset ද කියලා බලන්න ඕනේ. ඊට පස්සේ ඇහැ මෙන්න මේ විදිහට paint කරගන්න ඕනේ. ආර සුදු පාට කියන විදිහට paint කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට paint කරගන්න ඕනේ. paint කරගත්තට පස්සේ ඔයාලට පේන ඇති මෙතනින් මේ ටික එක off කරාම paint උන වෙනස. ඊට පස්සේ ආපහු මෙන්න මෙතෙන්ට ගිහිල්ලා hue saturation layer එකක් open කරගන්නවා. hue saturation layer එකක් open කරගත්තට පස්සේ මෙතන palette එක එනවා. palette එකේ මෙතන තියෙනවා colorize. ඒක අනිවාර්යෙන් ටික් එක දාගන්න ඕනේ. ටික් එක දාලා මෙන්න මේ විදිහට ඔයාලට කැමති color එක හැට select කරන්න පුළුවන්. මම මේ කොළ පාට දාලා කොළ පාට ටිකක් ඔන්න ඔය විදිහට වැඩි කරලා කොළ පාට ඩාර්ක් කරලා ඔන්න ඔය විදිහට තියාගන්නවා. ආපහු අර අපි කලින් curves layer එකේ කරා වගේ hue saturation layer එක උඩ මේ layer එකේ mask එක select කරලා control I press කරනවා. control I press කරලා අපිට මෙතනින් brush එක පොඩ්ඩක් අඩු කරලා මෙන්න මේ වගේ ආර්ට් එකක් අපිට දාගන්න පුළුවන්. ඔහොම එකක් දාගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහකට paint කරන්න පුළුවන්. මම මේ පොඩ්ඩක් වෙනස් විදිහකට ඔයාලට පෙන්වන්න හදන්නේ. ඔහොම දාගන්න. දාගෙන තවත් ඒ විදිහටම ගිහිල්ලා තවත් hue saturation layer එකක් ගන්නවා. ඒකත් අර විදිහටම colorize කරනවා. ඒක නම් මේ තියෙන විදිහටම ඔහොම තියලා color එක පොඩ්ඩක් වැඩි කරලා ආපහු mask එක select කරලා control I press කරනවා. control I press කරලා ආපහු මෙන්න මේ විදිහට වෙනම එකක් paint කරනවා. ඔහොම වෙනම එකක් paint කරනවා. ඊට පස්සේ ආපහු අතෙන්ට ගිහිල්ලා ඒ විදිහටම hue saturation layer එකක් දාලා ආපහු colorize stick එක දාලා ආපහු අර විදිහටම පොඩ්ඩක් ඒකට මේක adjust කරලා ආපහු control එක press කරලා I ගහලා ආපහු අර විදිහටම paint කරගන්නවා. ඒ වගේ ඔයාලට දිගටම layers දදා කැමති විදිහට ඇහි පාට වෙනස් කරගන්න පුළුවන්. විදිහට තමයි ඇහි පාට වෙනස් වෙන්නේ. ආපහු අපිට දැන් එතකොට ඔයාලට පේනවා ඇති ඇතුලේ අර ත්‍රිකෝණ වල මුල් පේනවා පාට. අපි ඒක නැති කරගන්නත් ඕන. ආපහු hue saturation layer එකක් දාලා රතු පාට එක මෙහා කෙරවලටම දාගන්න. එහා කෙරවලටම දාගෙන කළු පාට එකත් පොඩ්ඩක් ඩාර්ක් කරලා කළු පාට එකක් ඩාර්ක් කරලා ආපහු control එකත් එක්ක mask එක select කරලා I press කරනවා. I press කරලා කළු පාට බෝලෙ මැද්දට ගානට මෙන්න මේ විදිහට ඔන්න ඔහොම දාගන්නවා. ඔයාලට පේනවා ඉතින් යාළුවනේ කොහොමද
මේ ටික මම ඔක්කොම සිලෙක්ට් කරලා එක ගෲප් එකක් කරන්න. ඔන්න බලන්න. දැන් ඔයාලට පේනව නේද වෙනස් වෙලා තියෙන්නේ. අද මං කරපු වැඩේ ඔයාලට හොඳයි කියලා හිතෙනවනම් ඔයාලට දෙයක් එකකින් ඉගෙන ගන්න පුළුවන් නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. මතක ඇතුව සබස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා යන්න. සබස්ක්‍රයිබ් බටන් එකට හැවෙත තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා ඔයාලට මං කරන අලුත්ම වීඩියෝ ඔයාලගේ ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ගිහින් යන්න. SL Photoshop